ආයිබුවන් ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම හිතුවා වීඩියෝ එකක් ගේන්න ඕනේ කියලා මම ගොඩ දවසකින් ඉඳන් හිතුවා. නමුත් මට කරගන්න ටයිම් එකක් තිබුණේ නැහැ. ඇත්තටම දැන් මගේ channel එකේ subscribersලා 2000 පැනලා තියෙනවා. ඇත්තටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මගෙත් එක්ක මෙච්චර කාලයක් මේ අපි කරන වීඩියෝස් හැම දෙයක්ම බලලා අපිත් එක්ක එකතු වෙලා හිටියට ඇත්තටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒත් එක්කම මම හිතුවා අද මගේ vlog එකක් කරන්න ඕනි කියලා. ඉතින් සමහර අය බනි කමක් නැහැ. ඉතින් wifi අද නිමාඩු වෙනවා. ඉතින් මම අද යාව එක්කන් යන්න ආවා කුරුණෑගලට. ඉතින් බලමු අපි ඉස්සරහට කුරුණෑගල වැවරවුමට යන්න හිතාගෙන ඉන්නවා. අද wife කැමති වුණොත් යන්න පුළුවන් වුණොත් අනිවාර්යෙන් වැවරවුමට යනවා. ගිහිල්ලා අපි වැවරවුමේ සුන්දරත්වයත් ඔයාලට පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම මගෙත් එක්ක ඉන්න මේ යාත්‍රා. ranthaliya wewa laga unkala matakada atita matakaran numba kiya duraka tarama wewa mula indagena handuve dukata rantaran athugala vera vandina athugalali derana athugala vera vandina athugalali derana nuba gana kiyana wachana uhula ganna beruwa athugala vera maluve man handuve dukata rantaran athugala vera maluve man handuve dukata rantaran
ඇතුගල කන්ද තවම සඳ සිප ගන්න තරම දැක දැක ඉන්න බැරුව මගේ හිත ගිනි වැදුනම කුරුණගල අහසත් දැන් හඬාවි දුකට රත්තරන් ඇතුගල වේර වඳින ඇත් කදලි නිරෑන ඇතුගල වේර වඳින ඇත් කදලි නිරෑන නුඹ ගැන කියන වචන උහුලා ගන්න බැරුව ඇත් කඳ වේර මළුවේ මං හැඬුවේ දුකට රත්තරන් ඇත් කඳ වේර